हाई बो अंकला दत्त बो अपगे यूट्यूब चैनल पिलिगन्नो आहार वल गुण पिलिबंदो कथाकरण वेडी डाक वेंकरला तीयन बव अपगे चैनल परिशीलने करन ओब दनटमत दन्नो एति एवगेम रसवत्वन मातृका पिलिबंदो गवेषणात्मक सटहन इदिरिपत् किरीमट तमयि अपि बलापोरोत्तु वेन्ने अदत् अपि एवगे मातृकाव पिलिबंदो कथाकरण बलापोरोत्तु वेनवा मेति कथा करणे दरुवन् सह कैम मेसे सिरित्तिरित्पिलि बंदव दरुवन् मल्वगे उनत दरुवगे हसिरीम मुल्करगेन समाजे ओउन्गेन बहो दे कथा करण ए हेमदया पिटुपसिम सिटिने मौपियन्वन ओब विशेषेम दरुवन् हेडगैसीम अवुरुदु एकत अवुरुदु पहत अतरदी इताम पासुई लपटी मनस बहो देवल समाजयेन इगेन गन्न कालेती नितर असेन दकिन दे ओउन् अनुकरणे करनो मे पिलिबंद अपि सलकिलिमत् वीम अवश्य वेनवा अद बहो वेडिहिटी दरुहन् उनत् समाजगत उनाम आहार गेनीमेदी दक्वन हसिरीम रटाव इतरम ओब दकल एति ए पिलिबंद होंदै कियन्न बेहे ए निसा अनागतेदी ओबे दरुवा कैम मेसेदी विनयक् सहित दरुवेक् विदियट हेडगसा गेनीम बालकाले पटम अपिट आरंभ करन्न पुलुवन् वायस अवृद्धपमन उनाम दरुवत् ओब समग मेसे वाडी करगन्न पुरुदु वेन्न समहर विट दरुव मेसेट उस मदि वेन्न पुलुवन् ए वेलावट पुटुवक्ट कोट्टयक् तियला दरुव मेसेट वाडी करव गन्नवा नम् होंदयि मे सहभागीत्वयेन ओबट दरुवाट होंद आहार पुरुदु किया देन्न इताम पहसु वेनवा इतिन अपि बलमु मोनवद मे आहार पुरुदु कियला आहार गनीमट पेरातु अत्सोदा गनीम इताम वेदगत् मूल काले दीना मोनतरं किया दुन्नत मेघन ओंट वेटहीमक नेह एवना निरंतर कैम मेसे दी अम्मा ताता वगेम वेडिहिटी सहोदर पिरिस अत्सोदला कैम मेसेट एनवा दक्कम दरुवा एवेनवेन नोदनीमे ओमु वेन्न पुलुवा ईट पास्से तव देयक तमयि तमन्ट अवश्य दे पमनक गनी मेकनं वेडिहिटी अतरे दनट नेति देयक मे अद्दकीम ना ओबटत होदिन्म पुरुदु ඇති ඇත මුත්සවස්ථාවලට සහභාගී වෙන දරුවන් බත්පිඟාන වුන්ටත් වඩා උස විදියට බෙදා ගන්න. කර නොකර ජාති හැම දෙම මුරදෙදී බෙදා ගන්න. අන්තිමේදී ඔක්කොම අහක දාන්න වෙනවා. ඉතින් ඔබ බාල කාලයේ ඉඳලා දරුවන්ට තමන්ට ඇති ප්‍රමාණය පමණක් අරගන්න හුරු කරවන්න. මොකද මදි වුණොත් ආපහු ගිහිල්ලා බෙදා ගන්න පුළුවන්. සමහර පුංචි දරුවෝ ආපන ශාලාවලදී සංග්‍රහ වෙනුවෙන් ගන්න හැම දෙම අරගෙන ඒවා අන්තිමට කන්නේ නැහැ. अम्मे हरी तात हरी की कील अवृद्ध तुनमितर वेक दरुआट मिलमुदलगन तेरने नति हिंद नितरम तमंट आवाश देवितर बेदागा पुर्दुकरा अनीगतम हेंद पिंगान पुर्दुकरा पुंचिकाले इंदम दरुआट कैमेसी हेंद हसुरोनांदम हुरुकरा किसीम विद्वीक इंदुलिंग हेंद इवगेम वीधुर अल्ला निपागीलावादे දරුවාට ලබා දෙ. සමාන දරුවෝ වතුර වීදුරුවේ බුබුලු නගිනවා දකින්න කැමති නිසා වතුර නැවත වීදුරුවට කටින්ම දාන අසෝබන පුරුද්ද ඔබ දැකලා ඇත. මේ පුරුද්ද ඔබ වරතල් වුණත් බලා සිටින අය අප්‍රිය කරනවා. ඒ නිසා වීදුරුව අල්ලන හැටි පවා ඔවුන්ට ආහාර මේසේදී කියා දීමට පුළුවන් වෙන්නේ පවුලේ සියලු දෙනාම එක මේසයක වාඩි වුණා. මොකද එක්කෙනෙකුට මග ඇරුණොත් අනිත් කෙනා හරි අරක पोडक विवेचने कल अने लंका गैर उप आरंभ कर दरवाट हेंदाई गैर उप हुरुकिरीम अवश्यवेने तंग एम इस्तान मुलुमनीम हेंदी गैर उप भावित तरमट समाजे संकीर्ण विलाती नोने नवीन विलाती बालकाले पुरुदु कल्लतेपुन हेंदगेरुप्पु एक कटेतु करन्ने यालट पुरुदु तवदे अत्तमाई तलुगसन्न एंगिली पुरा आहार तवरा गनीम असोबनाई कियला देन अत्तरम मे पिलिबंदु बुद्धु सिरिते पवा तीयनो सूत्र नावकर एंगिली पुरुक्कल तवरा नोगेनीम तलुगेसीम वगे देवल एक एक विदियट हुदनेति बव बुद्ध देशनामे संधान वेला तीयनो तेंगी नम्मलट मेवागैन किसीम तकी मन है तलुगसीम विरा आहार कटेती आगे कथाकरण
කටේ තියෙන ආහාර ගිල්ල අවසන් වෙනකන් කටේ පුරවගෙන ඉන්න වගේ හක්කේ රඳවගෙන ඉන්න එකත් ඉතින් ඒවා මෙය අශෝබන සිරිත් දරුවාට පුංචි කාලේ ඉඳලම මේවත් කියලා දෙන්න ඒ වගේම තව වැදගත් දෙයක් තමයි එළවලු පළතුරු හඳුනා ගැනීම සමහර දරුවෝ වයස අවුරුදු 10 විතර වෙනකන් එළවලුයි පළතුරුයි අඳුරන්නේ අවුරුද්දක පමණ කාලයේ ඉඳලා දරුවා කෑම මේස තබාගෙන කෑම බීම පුරුදු පුහුණු කළොත් නොදැනීම එළවලු පළතුරු වල වර්ණ සහ පෝෂණය දරුවා අඳුර ගන්නවා. ඒ නොදැනීම අනාගත පරිසරයට පෝෂණ පානමට දායකත්වයක් ලබා දෙනවා. ඒ වගේම තමයි ඉවත දමන දේ වෙන වෙනම තබා ගන්න පුරුදු කරන්න. ඒ කියන්නේ ආහාර පිඟානේ ඉතුරු වෙන දේවල් ඒකේ පැත්තකින් තියනවා මිසක් වෙන කොහෙටවත් මේසෙට අතාරින්න එහෙම නැත්නම් මේසෙ යටට දාන්න බිමට දාන්න ඒ වගේ දේවල් නොකළ යුතු බව කියලා දෙයි. එකපවුලක දරුවෙක් විනෝදාංශයක් විදිහට නිතරම කරන්නේ ඔහුගේ පිඟානේ තියෙන ඉතිරි දේ ළඟම සිටින අයට විසිකරන්නේ. ඉතින් ඒ වගේ දේවල් ඔබේ දරුවාත් කරන්න පුරුදු වෙලා නම් ඒවා පොඩ්ඩක් කියලා දෙන්නේ ඒවා හොඳ නැහැ පැත්තකින් තියලා තියන්න කියලා. ඒ වගේම තව දෙයක් තමයි අපේ දැන් සමාජයේ තියෙන කාර්යබහුලත්වය නිසා එකම වෙලාවට පවුලේ අය ආහාර ගන්නේ නැහැ. ඒ වගේම තමයි දරුවට ආහාර ලබා දීම වෙනම කාර්යයක් විදිහට තමයි ඉස්සෙල්ලා කරන්නේ. කෑම මේසෙට කුඩා දරුවෝ සහභාගී නොවන්නේ සමහර විට ඒගොල්ලෝ මොන මොනවා හරි එක්කෝ ගේම් එකක් ප්ලේ කරනවා එහෙම නැත්නම් ටීවී එක බලනවා නැත්නම් වෙන මොන මොනවා හරි සෙල්ලම් කරනවා. ඉතින් ඒගොල්ලන්ව එක්කගෙන ඇවිල්ලා කෑම කන වෙලාවට ඔක්කොම සහභාගී කරව ගන්න ඕන. ඉතින් සමහර වෙලාවට දරුවගේ ඇතැම් සිරිත් මව්පියන්ට මේ විනෝදයක් වෙන්න පුළුවන්. ඒ වුණාට ඒක ඉතින් නොසලකා හැරලා ඕන්න ගන්න පුළුවන් නම් කෑම මේ සිට ඉතාමත්ම වටිනවා. ඔබටත් මේ ගැන කියන්න තියෙන ඒ ගැන හිතන්න. අප ආහාර ගැන ජීවත් වීමට නිසා ආහාර ගැනීම වෙනුවෙන් ජීවත් වෙනව නෙමෙයිනේ. ඒ නිසා ආහාර ගැනීම කියන එක විනයක් සහිතව කටයුත්තක් කියලා සදාචාරවත් දරුවෝ පිරිසක් හදන්න පුරුදු පුහුණු කරන්න. මේ ගැන ඔබ මාපියන් විදියට හිත තබා ගත්තොත් වඩා හොඳ සමාජයක් ඔබට මතු අනාගතයේදී හරි දැක ගන්න පුළුවන් වේවි. ඉතින් මේ වගේ වැදගත් කරුණු ගැන සාකච්ඡා කරන අපගේ channel එක subscribe කරලා notification all දාගෙන මේ ඉන්න කියලා අපි ඔබගෙන් ආදරයෙන් ඉල්ලා සිටිනවා. නැවතත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ගිහිල්ලා එන්නම්. ආයුබෝවන්.